පාගල යංකෝ අනේ. පගලා යමු අපි හැටේ වටේ මුතු ඇටේ මේ රටේ එක එක දේවල් කාලෙන් කාලෙට සතියට ඇත්තේ මේ හිතේ යනවා දාලා කවුරුත් නැති වෙද්දි සතේ. Yeah yeah පොඩි කාලේ ඉඳන් පැද්දා මං සයිකල් අඬද්දි තව එකෙක් ඉල්ලලා රයිෆල් මයිකල් අංකල් නෝ ඩේලි ඕපන් ඩින්කල් කටු කම්බි බුලි පත හැලි දානෝ ඩ්‍රින්කල් හති දාම් පැද්දා මං බර දාලා ඇද්දා කොල්ලොන්ගේ බයික් වලට කුඩ්ඩෝ බර විද්දා වැද්දා වගේ නෙමෙයි කිට මරලා ඇන්දාම නින්දා ගින්නක් නෑ බං සන්තෝසෙන් වින්දාම ගමේ වීදි ගානේ කරක් ගැව්ව පැද්දා පුටාර් අත තිබ්බොත් සයිකලේට පහර දෙනවා පටාර් ගිටාර් ගාන උන්ගේ අතර දෙන්න එපා සිතාර් නෙක්ස්ට් ටයිම් බයික් රයිඩ් යමු දෝහ කටාර් ඇන්ටිලා කේස් කොල්ලෝ දැම්ම නිසා ස්ටන්ට් ජීත්ත වගේ පිරිමි ගැහුවා තැන් තැන් වල හින්ට් අස්සේ හිටියේ නෑ හැංගිලා ඕපන් එකේ රස් කළා කක්කි චරිත නෝමල් උන් සමාජයෙන් ෆ්ලෂ් කරා රස්සාවට නෙමෙයි රැප් කරන්නේ මං විනෝදෙට කොන්ද කෙලින් වැඩ බම් බොට හටගත්තට ක්‍රෝධය කළ දේවල් පසුපස එයි වගේ සයිකල් රෝදය මේ වදන් අහලා ගනින් ළමා හරි අවබෝධය ගනින් හරි අවබෝධය. Yeah.